හායි හායි යාළුවනේ. ඔන්න ඉතින් ඔයාලව අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. ඉතින් තාමත් ඔයා අපේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් දැන්ම subscribe කරලා channel එකත් like එකක් දාලා අපිත් එක්ක එකතු වෙන්න කියලා බොහොම ආදරෙන් ඉල්ලනවා. සුපුරුදු පරිදිම යාළුවනේ අදත් මම ගෙනල්ලා තියෙන්නේ පර්ෆියුම් සෙට් එකක්. අද ටිකක් විශේෂ පර්ෆියුම් සෙට් එකක් තමයි මම ගෙනල්ලා තියෙන්නේ. අද මම ගෙනල්ලා තියෙන්නේ යාළුවනේ බ්‍රෑන්ඩඩ් පර්ෆියුම්ස් වල මිනි වර්ෂන්. ඒ කියන්නේ අපි සාමාන්‍ය පාවිච්චි කරන බ්‍රෑන්ඩඩ් පර්ෆියුම්ස් තියෙනවනේ 100 ml 50 ml ඔය වගේ පර්ෆියුම්ස් තියෙනවා. ඉතින් ඒ පර්ෆියුම්ස් වලම මිනි සයිස් එකක් තමයි අද මම ගෙනල්ලා තියෙන්නේ. හරි, අද අපි වීඩියෝ එකේ බලමු යාළුවනේ මේ පර්ෆියුම්ස් වල සුවඳ කොහොමද, ලොං ලාස්ටිං එක කොහොමද, එතකොට බොටල් එක ඩිසයින් වෙලා තියෙන්නේ කොහොමද යන ආදී කරුණු ටිකක් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලගෙන් සමාව ඉල්ලනවා. මේ වටපිටාවේ පොඩි ශබ්ද ටිකක් තියෙනවා. ඉතින් ඒ ශබ්ද වීඩියෝ එකේ ඇහෙයි. ඉතින් ඒ සම්බන්ධයෙන් ඉස්සෙල්ලාම ඔයාලගෙන් සමාව ඉල්ලනවා. හරි යාළුවනේ, මං ඉතින් පර්ෆියුම්ස් ටික ඔක්කොම අන්බොක්ස් කරගත්තා. මෙන්න මේ විදියට තමයි පර්ෆියුම්ස් ටික එන්නේ. අපි ඉස්සරින් මෙන්න මේ Only You collection එකේ එන මෙන්න මේ පර්ෆියුම් එක ගැන අපි කතා කරමු. මේ පර්ෆියුම්ස් වලට යාළුවනේ ඇත්තටම නමක් එන්නේ නැහැ, කෝඩ් එකක් තමයි එන්නේ. ඒක නිසා මට අර නම් වශයෙන් හඳුන්වන්න බැහැ. කෝඩ් එකක් තමයි එන්නේ එකම කලෙක්ෂන් එකේ. මේ හැම පර්ෆියුම් එකේම යාළුවනේ මිලිලීටර් 30ක් තියෙනවා. ඉතින් මම දැන් මේ පෙන්නන පර්ෆියුම් එකේ අපි බලමු මේ බොක්ස් එකේ ගහලා තියෙන පින්තූරෙම බොටල් එකෙත් ඇත්තටම තියෙනවද කියලා. ඉතින් යාළුවනේ මෙන්න මම ඔයාලට පේනවා වගේ මේ ග්‍රේස් බූම් පර්ෆියුම් එකේ, ග්‍රේස් බූම් පර්ෆියුම් එකේ හැඩයටම තමයි මෙන්න මේ පර්ෆියුම් එකත් හදලා තියෙන්නේ. ග්‍රේස් බූම් එකේ ඒ ස්මෙල් එකම මේ පර්ෆියුම් එකෙත් තියෙනවා. ඉතින් පාවිච්චි කරලා ඉන්න අපේ ලේඩිස්ලා කවුරු හරි ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න. ඇත්තටම හොඳ සොෆ්ට් කාම් සුවඳක් තමයි මේ ග්‍රේස් බූම් පර්ෆියුම් එකේ එන්නේ. ඉතින් ඒ ඔරිජිනල් පර්ෆියුම් එකේ එන සුවඳ මෙන්න මේ පර්ෆියුම් එකෙත් එනවා. අපි යමු ඊළඟ පර්ෆියුම් එකට. මම අපේ පිරිමි කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් පර්ෆියුම් එක ගන්නම්. මෙන්න මේ පර්ෆියුම් එක. ඒකත් මේ එකම කලෙක්ෂන් එකේ යාළුවනේ එන්නේ. මං නැවත නැවත කියන්නේ එකම කලෙක්ෂන් එකේ එන්නේ. ඉතින් මේ පර්ෆියුම් එකත් යාළුවනේ මෙන්න මේ බොක්ස් එකේ තියෙනවා වගේම බොටල් එකත් ඒ වගේම තියෙනවා. මේ පර්ෆියුම් එක යාළුවනේ ඔයාලා පාවිච්චි කරලා තියෙනවා නම් ජියෝ පර්ෆියුම් එක. මම දැන් පින්තූරයක් ඔයාලට දාන්නම් බලන්න. එන්නේ ඒ පර්ෆියුම් එක වගේම තමයි මේකෙත් මේ පර්ෆියුම් එක ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම ඒ ස්මෙල් එකට සමාන ස්මෙල් එකක් තමයි මෙන්න මේ පර්ෆියුම් එකෙත් තියෙන්නේ. සාමාන්‍යයෙන් කිව්වොත් මේකේ සුවඳ ගැන ෆ්‍රෙෂ්, ස්පයිසි ඇන්ඩ් ඇරොමැටික් ස්මෙල් එකක් තමයි මෙන්න මේ පර්ෆියුම් එකේ තියෙන්නේ. අපි ඊළඟ පර්ෆියුම් එක ගත්තොත් යාළුවනේ මේක ඔයාලට දැක්කම සාමාන්‍යයෙන් ඔළුවට එනවා ඇති මොකද්ද මේ පර්ෆියුම් එක කියලා. ඉන්වික්ටස් පර්ෆියුම් එකේ හැඩයටම තමයි මෙන්න මේ පර්ෆියුම් එක ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම සුවඳක් මේකේ තියෙනවා. ඉතින් මෙන්න මේ හැඩයට පර්ෆියුම්ස් තුනක් අපි ගාව තියෙනවා. ඒ වගේම මගේ මේ අතේ තියෙන පර්ෆියුම් එකේ ලස්සන ෂේප් එකක් ඇවිල්ලා තියෙනවා පර්ෆියුම් එකේ. ක්ලිප් එක ගෝල්ඩ් කලර් එකෙන් ඇවිල්ලා තියෙනවා. බොටල් එක නිකන් බ්ලැක් ඒ වගේම ඩාර්ක් බ්ලූ මික්ස් කලර් එකකින් තමයි බොටල් එක යන්නේ. ඉතින් මේකේ සුවඳත් ගත්තම යාළුවනේ අර අපි සාමාන්‍ය පාවිච්චි කරන ඉන්වික්ටස් පර්ෆියුම් එකේම සුවඳ තමයි එන්නේ. ෆ්‍රෙෂ්, ස්පයිසි, වුඩි, ඇරොමැටික් ස්මෙල් එකක් තමයි යාළුවනේ මෙන්න මේ පර්ෆියුම්ස් වල එන්නේ. ඉතින් තුනේම සුවඳ යාළුවනේ එක සමාන නැහැ, පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. හැබැයි සුවඳ තුනම නිකන් ළඟින් ළඟින් වගේ යනවා. මං පර්සනලි කැමති මෙන්න මේ ගෝල්ඩ් කලර් ක්ලිප් එක තියෙන පර්ෆියුම් එකේ ස්මෙල් එකට. ඒකත් මාර සුවඳයි. ඉතින් අපි යමු ඊළඟ පර්ෆියුම් එක මොකද්ද කියලා බලන්න. ඊළඟටත් යාළුවනේ මං නම් ගන්න යන්නේ මෙන්න මේ පර්ෆියුම් එක. මේකත් ඔයාලට දැක්කම ඔළුවට එනවා ඇති මොකද්ද පර්ෆියුම් එක කියලා. ඉතින් Stronger with You perfume එකේම මොඩල් එකට ඒ ස්මෙල් එකම ඒ ෂේප් එක මේ කලර් එකම තියෙන විදියට තමයි මේ පර්ෆියුම් එක හදලා තියෙන්නේ. ඔයාලට දැක්කම පේන මම ඔරිජිනල් ෆොටෝ එක මෙතන දානවා. ඉතින් ඒ සුවඳම යාළුවනේ පර්සනලි මම මේ You. පර්ෆියුම් එක පාවිච්චි කරලා තියෙනවා. ඒක නිසා මට 100%ක් කියන්න පුළුවන් මෙන්න මේ ඔරිජිනල් එකේ එන ස්මෙල් එකම මේ පර්ෆියුම් එකේ එනවා කියලා 100%ක් රෙකමන්ඩ් කරලා කියන්න පුළුවන් ඒ සුවඳමයි එන්නේ කියලා. අපි ඊළඟට කතා කරන පර්ෆියුම් එකත් යාළුවනේ Tom Ford perfume එකට සමානව තමයි මේ පර්ෆියුම් එකත් හදලා තියෙන්නේ. මං ඔරිජිනල් ෆොටෝ එක දැන් දාන්නම් ඔයාලට බලන්න. ඒ විදිහටම තමයි මේකේ ඩිසයින් එක ඒ වගේම ස්මෙල් එකත් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේකේ ස්මෙල් එක ගැන ගත්තම යාළුවනේ floral, sweet, fresh and spicy smell එකක් තමයි මෙන්න මේ පර්ෆියුම් එකේ එන්නේ. ඉතින් මම මේක අපේ ගර්ල්ස්ලට රෙකමන්ඩ් කරනවා. හොඳම සුවඳක් මේ පර්ෆියුම් එක. අපි යමු ඊළඟ පර්ෆියුම් එකට. මේක යාළුවනේ වැලමි කියලා පර්ෆියුම් එකක්. ඉතින් මගේ මේ පර්ෆියුම් කලෙක්ෂන් එකේ මෙන්න මේ පර්ෆියුම් එකේ විතරයි නමක් ඇවිල්ලා තියෙන්නේ කෝඩ් එකක් නැතුව. මම ප්‍රොනවුන්ස් කරනවා හරියද දන්නේ නැහැ යාළුවනේ. වැරදීමක් තියෙනවා නම් සමා වෙන්න කියලාත් ඉල්ලනවා. ඉතින් මේකේ කලර්ස් දෙකකින් එනවා. කලර්ස් ග්‍රීන් කලර් එකයි පින්ක් කලර් එකයි. ඉතින් මේ දෙකේම සුවඳ එකිනෙකට වෙනස්. සුවඳ එක ළඟින්වත් තියන්න බෑ එකිනෙකට වෙනස්. ඉතින් මේ මම පර්සනලි කැමති පින්ක් එකේ සුවඳට. මේකේ යාළුවනේ හොඳ warm spicy sweet vanilla mix smell එකක් තමයි යාළුවනේ මේ පර්ෆියුම් එකේ එන්නේ. ඊළඟ පර්ෆියුම් එක අපි බලුවොත් යාළුවනේ මේකත් ඔයාලට ඔලුවට එනවා මොකද්ද පර්ෆියුම් එක කියලා. මේකේ ස්මෙල් එක ගත්තොත් යාළුවනේ ඇත්තටම හරිම soft calm floral smell එකක් තමයි තියෙන්නේ. ඉතින් ලේඩිස් කෙනෙක්ට නම් පාවිච්චි කරන්න හොඳම පර්ෆියුම් එකක් තමයි මෙන්න මේ පර්ෆියුම් එක. ඊළඟ පර්ෆියුම් එක ගත්තම යාළුවනේ මම හරිම කැමති පර්ෆියුම් එකක් මේක. මේක මාරම සුවඳයි, මාරම මාර රිච් වයිබ් එකක් තමයි මේකේ ස්මෙල් එකේ තියෙන්නේ. මාරම මේ සුවඳයි. මේකෙත් ගත්තම යාළුවනේ හොඳ ස්වීට් ඇරොමැටික් ඒ වගේම හොඳ ෆ්ලෝරල් ස්මෙල් එකක් මේ පර්ෆියුම් එකෙත් එනවා. ඉතින් අපේ ගර්ල්ස්ලට මම මේ පර්ෆියුම් දෙක හයිලි රෙකමන්ඩ් කරනවා අපේ ගර්ල්ස්ලට. අපි ඊළඟ පර්ෆියුම් එක ගත්තොත් යාළුවනේ මේකත් Only You collection එකේ එන පර්ෆියුම් එක තමයි. ඉතින් මේ තියෙන බොක්ස් එක ඔයාලට පේනවා බොක්ස් එකේ තියෙන ඉමේජ් එකම තමයි බොටල් එක ඇවිල්ලා තියෙන්නේ. කිසිම වෙනසක් නෑ. ඒ විදිහටමයි කලර් යූස් වෙලා තියෙන ෂේප් එක හැමදේම ඒ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ පර්ෆියුම් එකේ ස්මෙල් එක ගත්තොත් යාළුවනේ හරිම soft calm sweet floral smell එකක් තමයි මේකෙත් තියෙන්නේ. ඉතින් අර ලේඩිස් අයට එන පර්ෆියුම්ස් වල ගොඩාක් තියෙන්නේ ඒ වගේ සුවඳවල්. අර ගොඩාක්ම ස්පයිසි ඒ වගේම අර අපේ බොයිස්ලට එන පර්ෆියුම්ස් වල එන වගේ සැර ගතිය ලේඩිස් ඒ වල නැහැ. ඉතින් මේ පර්ෆියුම් එකත් ගත්තම ඔයාලට මේකෙත් එන්නේ හරිම කාම් සුවඳක්. හරිම සොෆ්ට්, හරිම සොෆ්ට්. දවසම වුණත් වෙයා කරන් ඉන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. මොකද සමහර පර්ෆියුම්ස් තියෙනවා ගහපු වෙලේ ඉඳන්ම අපේ ඔළුව රිදෙනවා. ඉතින් ඒ වගේ නෑ මේ පර්ෆියුම්ස් ඔක්කොම හොඳ ප්‍රීමියම් රිච් ස්මෙල් එකක් තමයි මේ හැම පර්ෆියුම් එකේම තියෙන්නේ. අපි ඊළඟට බලමු යාළුවනේ අනිත් පර්ෆියුම් එක මොකක්ද කියලා. ඉතින් අපි දැන් ගොඩක් පර්ෆියුම්ස් බලලා තියෙන්නේ. ගොඩක් ඒවල සුවඳ ගැන අපි කතා කරා. අපි බලමු දැන් අපිට ඊළඟ කතා කරන්න තියෙන පර්ෆියුම් එක මොකක්ද කියලා. ඉතින් මේකත් අපේ ලේඩිස්ලටම තමයි. ඉතින් මම ඔයාලට මගේ අතේ මේ තියලා පෙන්නන්නම් සයිස් එක ගැන ඔයාලට අයිඩියා එකක් ගන්න. හරියටම ගත්තොත් යාළුවනේ අපේ අතේ සයිස් එකට කියන්නේ අල්ලේ ප්‍රමාණයට වගේ තමයි මේ බොටල් එක තියෙන්නේ. මේ හැම බොටල් එකේම මිලිලීටර් 30ක් තියෙනවා මං නැවතත් ඒක කියනවා. ඉතින් මේකත් යාළුවනේ සුපුරුදු විදියටම බෝතල් මේ බොටල් එක ඇවිල්ලා තියෙන්නේ. බොක්ස් එකේ තියෙන විදිහටමයි කිසිම වෙනසක් නෑ. ඒ විදිහටම ඩිසයින් එක හරිම ලස්සනට ඇවිල්ලා තියෙනවා. මේකත් අපේ ගර්ල්ස්ලට තමයි මේ පර්ෆියුම් එකත් මම රෙකමන්ඩ් කරන්නේ. මේකෙත් හොඳ ස්වීට් ෆ්ලෝරල් ස්මෙල් එකක් මේ පර්ෆියුම් එකෙත් තියෙනවා. ඉතින් යාළුවනේ අපේ කලෙක්ෂන් එකේ එන ලේඩිස්ලට එන පර්ෆියුම්ස් ටික අපි දැන් ඔක්කොම ටික කතා කරලා ඉවරයි. අපිට තව මෙන් පර්ෆියුම් කිහිපයක් තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් අපි දැන් ඊළඟ පර්ෆියුම්ස් ටික කතා කරන්න යමු. ඊළඟට අපි කතා කරමු යාළුවනේ මෙන්න මේ පර්ෆියුම් එක ගැන. ඉතින් මේක යාළුවනේ අර ටිකක් බොක්ස් එකේ එහෙම තියෙනවා ඔයාලට මම නම් පෙන්නන්නම්. අර පොලෝ අයිකන් එක වගේ තමයි බොක්ස් එකේ ටිකක් තියෙන්නේ. මේකත් නමක් නැහැ, සුපුරුදු පරිදිම නම් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් යාළුවනේ මේක අපේ බොයිස්ලට තමයි මම රෙකමන්ඩ් කරන්නේ. මේකේ හොඳ spicy woody cool and fresh smell එකක් තමයි මෙන්න මේ පර්ෆියුම් එකේ එන්නේ. හරි යාළුවනේ, ඉතින් අපි දැන් මේ පර්ෆියුම්ස් වල ක්ලෝස් අප් වීඩියෝ එකක් බලමු පර්ෆියුම්ස් ටික කොහොමද තියෙන්නේ කියලා. මේ පර්ෆියුම්ස් වල ලොං ලාස්ටිං එක ගැන කතා කරොත් යාළුවනේ සාමාන්‍යයෙන් අර ඔරිජිනල් පර්ෆියුම් එකේ තියෙනම ලොං ලාස්ටිං එක වගේ නැහැ. සාමාන්‍යයෙන් පැය. 2ත් 4ත් අතර වගේ කාලයක් මේකේ සුවඳ පවතිනවා. ඒක ඔයාලා අර ස්ප්‍රේ කරන ප්‍රමාණය අනුව වෙනස් වෙන්න පුළුවන්. මේ පර්ෆියුම් ඕන එකක් ඔයාලට අපෙන් බයි කරන්න පුළුවන් යාළුවනේ. රුපියල් 1350ක් මුදලකට ඔයාලට මේ පර්ෆියුම් අපෙන් බයි කරන්න පුළුවන් with delivery free. ආය ඩෙලිවරි චාර්ජ් වෙනම ඇඩ් වෙන්නේ නෑ. සම්පූර්ණ මුදල වෙන්නේ රුපියල් 1350යි. ඉතින් ඔයාලට මේ ගැන වැඩිදුර තොරතුරු දැනගන්න අවශ්‍ය නම් අපේ WhatsApp numbers දාලා තියෙනවා. ඒ වගේම අපේ pages වල links එහෙම දාලා තියෙනවා. ඔයාලට ඒ වලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් ඕඩර් එකක් දාන්න ඕන නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. අපි ඔයාගේ ඕඩර් එක රෙඩි කරලා දෙන්නම්. ඉතින් අද වීඩියෝ එක නැරඹුවට ඔයාලට ගොඩාක් ගොඩාක් ස්තුතියි. ජය වේවා.